හරි, ඉතින් ඔන්න ඇස්ට්‍රා එකෙන් අතේ ඇති ගානට ලොකු වැඩ කරන පොඩි කැටයක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට ග්‍රෑම් 50න් වගේම ග්‍රෑම් 90 නුත් ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාටත් ඔයාගේ බේකින් රෙසිපි එක Astra Baking Digital Recipe Booklet එකට ඉන්ක්ලූඩ් කරගන්න චාන්ස් එක තියෙනවා. ඉතින් ඒක කොහොමද? ඒකට ඔයා කරන්න ඕනි ඔයාගේ රෙසිපි එකේ ලස්සන ෆොටෝ එකක්, ඔයාගේ බේකින් රෙසිපි එකේ ලස්සන ෆොටෝ එකක් අරගෙන ඒක Astra Facebook, Instagram, TikTok account තුනෙන් එකකට ඉන්බොක්ස් මැසේජ් එකක් විදිහට දාන්න එක. ඉතින් මේ ඉන්බොක්ස් මැසේජ් එක යවද්දි ෆොටෝ එක විතරක් යවන්න එපා. හදාගත්ත විදිහයි සම්පූර්ණ රෙසිපි ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකයි එක්කම යවන්න. එතකොට ඔයාලටත් චාන්ස් එක තියෙනවා ඔයාලගේ බේකින් රෙසිපි එකත් Astra Baking Digital Recipe Booklet එකට ඉන්ක්ලූඩ් කරගන්න. ඉතින් එතනිනුත් හොඳම රෙසිපීස් 20ක් තෝරලා Astra එකෙන් ලෑස්ති වෙලා තියෙනවා ඔයගොල්ලන්ට ගිෆ්ට් වවුචර්ස් දෙන්න. ඉතින් ඔයාලා මතක ඇතුව ජුනි 23 වෙනිදාට කලින් ඔයාලගේ බේකින් රෙසිපි එකත් Astra Facebook, Instagram සහ TikTok වලින් එකකට ඉන්බොක්ස් මැසේජ් එකක් විදිහට යවන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි Astra එකෙන් Astra Home Baker WhatsApp community එකක් හදලා තියෙනවා බේකින් වලට ආස ඔයා වෙනුවෙන්ම. ඉතින් ඒකට ජොයින් වෙන්න ඔයාට කරන්න තියෙන Astra Instagram page එකට ගිහිල්ලා ඒකේ bio එකේ තියෙන link එක ක්ලික් කරන්න විතරයි. ඉතින් මේ Astra Home Baker WhatsApp community එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේ බේකින් වලට අදාළ කරන සියලුම දැනුම වගේම ලේසි ටිප්ස් ටිකක් දැනගන්න. ඉතින් ඒ වගේම තමයි Astra එකෙන් ඕගනයිස් කරන වර්ක්ෂොප්ස් ගැනත් ඒවට සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එකත් ඔයගොල්ලන්ට දැනගන්න මේ කමියුනිටි එක ගොඩක් ලොකු උදව්වක් වෙනවා. ඉතින් මතක ඇතුව Astra Instagram page එකේ තියෙන bio එකට ගිහිල්ලා එතනින් link එකෙන් මේ Astra Home Baker WhatsApp community එකට join වෙලා ඉන්න. ඒකත් අමතක නොකරම කරලා තියාගන්න ඔයගොල්ලෝ. ඒක ඔයගොල්ලන්ට ගොඩක් වටින දෙයක් වෙයි.